ඔබතගිරිය ගොරේ තා කහණියම මිරියන් ඔබ තමුණල් නෑ මාමේ මහවල් එක්කටද මෙහෙදුවගෙන ආවි ගිරිය ගොරේ උඹ හරි මං හරි පොඩ්ඩක් එහාට මෙන්න අර මිනිතු විතර හපාපෝ නිකම් බලාගෙන ඉන්නවා පතලේ වැඩි ලාත්තලයි මාමේ මම ආවේ මේ අහවල් එකත් කියන්නේ ගිරිය ගොරේ මං පොඩ්ඩක් මෙහාට ආවේ අතේ තිබිච්ච කාසිපණන් ඉවරච්ච නිසා ඈ පටන් ගත්ත වැඩේ කෙලවරක් කරන්නත් එපා ඒකයි මම ගිනි කබලේ ඔළුවේ තියන්නේ එහාට මෙහාට මේ දුවන්නේ උඹත් පතලේ වහලා මෙහාට ආවා මම මොනවා කරන්නද මාමේ කණ්ඩ බොන්න තිබුණු සබුරේ සේරම අහමාර වුණා ගිරි ගොරිස් උඹට හොඳටම ඉඩ තිබුණා වෙළු මුදල් ඇලි කඩ පොඩ්ඩෙන් රට හාල් ටිකක්වත් ගහලා තම්බලා දෙන්න පතලේ වහන්න නැතුව සල්ලි තිබුණ නෑ මාමේ मुनाली मिनी रंग मिनी रंग हम थेम दिया යකෝ පෞමිසිපක් කියන්නේ කජු ඇට කොසටද කවුරු හරි වහංගු කරගෙන මාමේ උඹ ළඟ තියෙන සල්ලි වෙන කවුරුවත් වහංගු කරගන්නේ කොහමද ගිරිගෝරිස් මම පතල ඇතුලට ගියා අර ගලක් වැටිලා කකුල පොඩි වෙච්ච එකා බලන්න කලබලයට පෙට්ටකම වහලා යන්න අමතක වුණා පස්සේ බලනකොට පෞමිසිපක් අඩුයි බලාපං උඹ මේ වෙලාවේ කරගත්තු දේ ලොකු කෙලීගේ නමට ලියාපු ඉඩම හම්බේ අටෝ කස් කරලා මම ඔය සල්ලි ටික හොයාගත්තේ. මේ කෑ ගහයිලා මොකද කියලා බැලුවා. රේ වී කොටන ගෙදරත් ඇහෙනවා. කවදාවත් නැතුව කැමර දෙන්නේ. ඒක ඉතින් බෑනන්ඩිගෙම අහගන්නත් හොඳයි. ඇයි මේ මට කියන්න බැරිද? මොනවා හරි දෙයක් මෙතන වෙලා තියෙන. සන්තකේටම තුනේ පවුම් 40යි. ඒක නෝ 25 ගිරිගොරෙක් නැති කරගෙන මොනවා ලොකු කෙලියගේ රෙමුනේටම තියලා ගත්ත සල්ලි නේද අපිට මොනවද මේ වෙන්නේ යන්නේ ගිරිගොරෙස් විශ්වාසද හාමිනේගේ මලයාගේ පුතා නේද මිනිස්සු කාලා බලන්න කියලාද මට කියන්නේ මේ ගේ ඊඩමයි උකසෙ ඒ ජන්ත උන්නාසයෙන් අරංග වග කරපු රබර් රක්කර 25 උකසෙ ඔහුගේ කටුකුරුන්ද ඊඩම උකසෙ මිනිරන් හම්බ වුණොත් සේරම හරිනේ दुडांगोड़ मंकी I'm gonna make it.
अपे गमरटो लच्च रिंगाने कोहटा में क्या मुबारक मामा करण ने कोटा अप्पू हमी आए बोंग मगुल तुला वगैरह यानो मुने यक्का वाले देखूं ना मगुल तुला अपे म कोलुगे टेकूट तमाया आए बोंग वो ये गासपुतुले पल्ले आटे बसना आए बोंग अड़ा वो ये वंदुरान पे गासपुतुले इन्द वंदुरी होंडा नेता बोला कताब भक्कल में आरो बेर गामु तेपरबान मनमाला गट्या अड्डा कुंडे कैस्बेल लिपना वद गहल दीन हैं सपत्तु जोड़ो कुद्दाल कोहेंद बल नेक न्यू चटल वत्ते सुद्दा गेंग तोरगन कर वत्त अवडी पटनं की अक्री वाटी वे सपत्तु जोड़ो टाई हावडी टाई ඔගේ කෝඩ් බෑට කීයක් දෙන්නද? සිලින්ඩරයක්? එතකොට මගුල් තුලා යන්නේ කොහමද? තැන්දේ කොළු ගෙඩිය තමයි. කමක් නෑ මල්ලේ. ඔබ කැන්දයි යනවද බින්න බයිනවද? මනමාලි දිගිත්තක් දැක ගන්න ආස නම් රිදී 10ක් බුලත් අතක තියලා වැඳ අවසරගෙන පළයල්ලා අපි කරන්න කොට කට්ටියක් ආයි බං දඟෙන් එකොට වෙලා රයිගමට යන්නේ හත්ති ලව්වයි මං හිතා වුණේ තූත්තු කුඩේ ඉඳලා සුද්දගේවත්ත වාල්ගමට ආපු අය කියලානේ රයිගම් බණ්ඩාරගෙන් පැවතෙන මිනිස්සු අපි ආයි බං ඔහොම සලකන එක වටින්නේ නැහැ අවසර ගන්නෙ නැතුව මහා උජාරුවට අපේ ගම් රටවල උඩින් යන්න ආවේ සුද්ද මේ ඊයේ පෙරේද පාරවල් කැපුවට තොපි හිතුවද මහරජුරන් වංශ වගේ යන්න आप ये वैरद दाई बोंग समाविला आप टे अन्न देनो होगा मित्र रिधि पागती नो कागे कागे आती नुत्तुनत वैरद वैरद दमाय आई बोंग माता तो पे रिधि वरिंग वरक ना आप इत मेके इन्ना इकला मीट पस्से वा देनगत्ता थुंडा कालुंगा के मे इस्मत तिंग एकोडा वेंडो ना मगेंग आवश्यक नेतो याम बोरु යන්න පුළුවන් මාමිනේ කනේ තියන්න දැකරේ වගේ යන්නේ මනලු නැ තමුන් ගහට නැග්ගනම් ඉතින් ගහෙන් බයින හැටි දැනගත්තොත් හොඳ නිකන් මේ අහකින් අපිත් එක පැටලෙන්න ආදන්න නැතු අම්මේ වී කොටලා දාපු දාඩිය සරබ හොද ගන්න කියලා ගඟපැත්තට යනවා තෝර මාළු කෑවනම් දුක් විඳ පම් බලලු කිව්වලු අර කුරුසියා ඒවා මම බලා ගන්නම් දෙයන් නැන්සේ උනත් මේ කලුගංගේ එකට වෙන්න ඕන මේ සවෙන් මේ මනුවල් ගෙන් අවසර නැතුව මෙතනින් එකට ආවෙන් බොරු මේ ගංගා අපේ
ඔකුන්ට හරියට හබලක්වත් ගන්න දැනුම් තේරුන්නේ නැහැ. मंगिंग මේ සවි මම බඩ ගාපන නැති පොල් ගහක් නැහැ. ඕකයි කවුරු නොදන්නවත්. මෙතන කෑමොර දෙන්න එපා. කවුරු හරි දියේ ගිල්ලයි කියලා මිනිස්සු දුවගෙන. මෙතනින් ගඟට නාන්න බයිනේ පොඩි නෝනලා ගෙදර ඇත්තෝ විතරයිනේ. වෙන කවුරු දුවගෙන එන්න. दूर गलास खड़गंगे हेडवे गल का पाया बल मुको नील कटे वागे अम्म पुखरी दुसीम कर गोडे පතුලට ගියාට පස්සෙත් මට පොඩි නෝනෙව පෙරුණා. ඉරේලිය ගම් පතුලට වැටිලා. මොකෝ බාරියට නාග්. මහා රූස්ස ගස්තඩියක් නේ ගම් පතුලේ. අඩින්ගිත්te මං ගස් දෙබල හිර වෙනවා. අහ්. අබ්බිනේ ඇතුලේ. ඌ ගාලා ඉස්සු. ඔන්න පිට හීරිලා ලේත් කල්න. विशाल पिट दिखे वैकेला हेटी दुखे बेमल कपादान मगे मुहूनता कन्नाड़ी उत्तर कोई तरंग अपूर गे पोडद उतनी दीर पे
ඇයි කතා නැත්තේ? අර ගස් බැලෑ නේද? අනේ අම්මා පා මේකටත් විලිසන් ගේ නැති ඇති. දැන් නාසුද්ද වුණා ඇති පලෙන් ගෙදර. वहिंद වයින්න කලින් යන්නේක තමයි හොඳ. යාතිය ජම්මයක් නැතුණාට තියෙන මාන්නේ. යාති ජම්ම හොයන්නේ කොටින් කාට කාටත් කිඹුන් යයි ආයේ බොහන්. මේක රයිගන් රට. පරංගි ලකලංග හැව රට ලන්සි රවුන් හැව රට සුද්ධ පළපදයන් වෙච්ච රට. लगन पतले बास्पी अम्मा पल मैंने मेल और तुम्हारी मागे आएंगे मालूम है तन ऐ तो उन्हें मैं करूंगा क्या उन्हें निकलने इंद्रवेन्ने उन्हें नाटन नहीं दिया नेता